පානදුර ප්‍රදේශයේ පිහිටි පෞද්ගලික රෝහලක් මුද්‍රා තැබීමට සෞඛ්‍ය බලධාරීන් කටයුතු කර තිබෙනවා. ඒ එම රෝහලෙන් ප්‍රතිකාර ගැනීමට පැමිණි ගර්භණී කාන්තාවකට වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වීමත් සමගයි. පානදුර ප්‍රදේශයේ පදිංචි මෙම කාන්තාවගේ නිවසට විදේශ රටක සිට මෙරටට පැමිණි යාතින් පිරිසක් නතරව සිට පිටව ගොස් ඇත. මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා වීමෙන් අනතුරුව ප්‍රදේශයේ සෞඛ්‍ය බලධාරීන් එම කාන්තාවගේ නිවසට ගොස් ඇයට දින 14ක කාලයක් ස්වයං නිරෝධායනය වන ලෙස දැනුම් දී ඇති බවයි වාර්තා වන්නේ. සෞඛ්‍ය බලධාරීන් ලබා දුන් උපදෙස් ද නොතකා මෙම කාන්තාව ප්‍රදේශයේ ස්ථාන කිහිපයකටම ගොස් ඇති අතර මීට දින කිහිපයකට ඉහතදී පානදුර ප්‍රදේශයේ පිහිටි පෞද්ගලික රෝහලක මාතෘ සායනයකටද එක්ව තිබෙනවා. එම අවස්ථාවේදීද එම ගර්භණී කාන්තාව සිය සති තත්ත්වයේ සංගවා සායනයට සහභාගී වී ඇති බව සඳහන්. මෙම ගර්භණී කාන්තාවට ඉන්පසුව කොරෝනා වෛරසයේ රෝග ලක්ෂණ පෙන්වීම කර ඇති අතර පසුව ඇයව IDH රෝහලට ඇතුළත් කොට තිබෙනවා. එහිදී සිදු කළ පරීක්ෂණයේදී ඇයට කොරෝනා වෛරසයේ වැළඳී ඇති බවට තහවුරු වී තිබෙනවා. ඒ අනුව එම කාන්තාව මාතෘ සායනය සඳහා ගිය පානදුර ප්‍රදේශයේ පිහිටි පෞද්ගලික රෝහල මුද්‍රා තැබීමට පොලිසිය සහ සෞඛ්‍ය බලධාරීන් පියවරගෙන ඇති අතර එහි කාර්ය මණ්ඩලයටද ස්වයං නිරෝධායනය වන ලෙස උපදෙස් ලබා දී ඇති බව සඳහන්.